හැමෝම අයබෝන් කියලා පිළිගන්නවා SL Gadget Man YouTube channel එකකින් අරගෙන එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් පහුගිය සතියේ මම දිගටම කතා කරා Freesat ගැන වීඩියෝ කීපයක් මම දාලා තිනවා. පළවෙනි කමෙන්ට් එක බැලුවොත් ඔයාලට මේක ඕඩර් කරගන්න කොහොමද, මේකේ මිල ගණන් කොහොමද, මෙන්න මේ හැම විස්තරයක්ම දැනගන්න පුළුවන්. ඉතින් අද මම කතා කරන්නේ මෙන්න මේ නොමිලේ TV බලන්න පුළුවන් Freesat set-top box එකෙන් කොහොමද අපි බලන TV channel record කරගන්නේ pen drive එකකට කියලා. ඉතින් මේක ඔයාලට ලේසියෙන්ම ඔයාගේ ඕනම pen drive එකක් මේකට plug කරලා record කරගන්න පුළුවන්. මේ සඳහා අපිට අවශ්‍ය කරන settings කොහොමද මේවා අපිට වෙනත් device වල play කරන්න පුළුවන්. මෙන්න මේ හැම දෙයක් ගැනම අද කතා කරනවා. ඉතින් මම මුලින්ම මේ විදිහට pen drive එකක් plug කරගත්තා අපේ set-top box එකට. ඊට පස්සේ මම මේ pen drive එක format කරගන්න තමයි යන්නේ. දැන් මේ වෙනකොට format වෙමින් පවතිනවා. හරි, ඉතින් මුලින්ම අපි pen drive එකක් මේකට plug කරාට පස්සේ format කරගන්න ගොඩක් හොඳයි. ඊට පස්සේ අපි මෙන්න මේ remote එකේ තියෙන rec කියන button එක press කරාන් පස්සේ record වෙන්න පටන් ගන්නවා. ඒ වලට දැන් මේ බලා ගන්න පුළුවන් පොඩි message එකකුත් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම උඩින් R අකුරෙන් count වෙනවා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඒ කියන්නේ අපි දැන් මේ බලන TV channel එක record වෙන්න පටන් ගන්නවා අපේ pen drive එකට. අපි බලමු ඊට පස්සේ මේක අපේ වෙනත් device එක play කරන්න පුළුවන් වේද. මෙන්න මේ හැම දෙයක් ගැනම අද වීඩියෝ එක කතා කරන හින්දා වීඩියෝ එක අන්ත වෙනකන් එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. අපි බලමු පොඩි වෙලාවක් මේක record කරලා කොහොමද මේක play වෙන්නේ, අපිට TV එකේ විතරයිද play කරන්න පුළුවන්, මෙන්න මේ විස්තර දෙන අපි කතා කරමු. ඉතින් ඔන්න තප්පර 38ක විතර වීඩියෝ එකක් මේ විදිහට record කරගත්තා. සමහර විට මම මේ pen එක format කරාට පස්සේ මේ වීඩියෝ එක නොතිබෙන්නත් පුළුවන්. මම ඊට පස්සේ එහෙමනොත් වෙනම වීඩියෝ එකක් රෙකෝඩ් කරලා ඔයාලට ප්ලේ කරලා පෙන්නන්නම්. හරි, ඉතින් ඔන්න දැන් මම වීඩියෝ එක ස්ටොප් කරා රෙකෝඩ් වෙන එක. දැන් අපි බලමු ගිහිල්ලා මේක ප්ලේ කරන්න පුළුවන්ද කියලා. හරි, ඔන්න රෙකෝඩින් වලට ගියා මම. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට රෙකෝඩ් කරපු ෆයිල් ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. මම එකක් ප්ලේ කරන්න. හරි, ඔන්න ඔය විදිහට අපිට ලේසියෙන්ම TV එකේ රෙකෝඩ් කරපු ඒවා TV එකෙන්ම ප්ලේ කරන්න පුළුවන් ලේසියෙන්ම. පොඩ්ඩක් වීඩියෝ ෆ්‍රීස් වෙන ගතිය තියෙනවා. මොකද මේකට pen එකේ ස්පීඩ් එක එහෙමත් බලපාන්න පුළුවන්. ඒ වගේම set-top box එකේ සමහර විට මේක බිසි වෙන හින්දා මේ වගේ වීඩියෝ පොඩි ෆ්‍රීස් වීම බලා ගන්නත් පුළුවන් නැති. අපි බලමු කොහොමද කියලා. හරි, ඉතින් ඔන්න විදියට ගොඩක් හොඳට ප්ලේ වෙනවා, කිසිම ප්‍රශ්නයක් නැහැ. පොඩි වීඩියෝ ෆ්‍රීස් වීම විතරයි අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව කිසිම අවුලක් නැහැ. මම මේකේ sound අයින් කරලා තියෙන්නේ මොකද copyright ප්‍රශ්න එන හින්දා. සවුන්ඩ් එකත් කිසිම ප්‍රශ්න නැතුව මේක අපිට රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට HD channel වලට අමතරව SD channel ඒ කියන්නේ normal quality channel ඒ වුණත් කිසිම ප්‍රශ්න නැතුව මේ විදිහට රෙකෝඩ් කරගන්න පුළුවන්. මම ඒවා ටෙස්ට් කරලා බැලුවා. ඉතින් මම දැන් කතා කරන්න යන්නේ මේ අපි pen එකේ රෙකෝඩ් කරගත්ත වීඩියෝස් අපේ PC එකේ හරි අපේ phone එකේ හරි play කරගන්න පුළුවන්ද කියලා. මම මේක phone එකේ ටෙස්ට් කරා, phone එකේ හරි ගියේ නැහැ. හැබැයි මම PC එකේ ඔයාලට කියලා දෙන්න ක්‍රමයක් කොහොමද මේ රෙකෝඩ් කරගත්තේ ප්ලේ කරන්න කියලා. මම මේ විදිහට pen එක ගෙහුවා PC එකට. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ PVR කියන ෆයිල් ෆෝමැට් එකෙන් තමයි මේ වීඩියෝස් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක මම මේ විදිහට MP4 වලට රීනේම් කරා. ඊට පස්සේ අපිට මේක ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. හැබැයි පොඩි ඉෂුස් තියෙනවා. වීඩියෝ වල සමහර වෙලාවට ෆ්‍රීස් වෙනවා මෙන්න මේ වගේ. හැබැයි කිසිම ප්‍රශ්නයක් නැතුව සවුන්ඩ් එහෙම නම් හොඳට තියෙනවා. හැබැයි වීඩියෝ එක මේ විදිහට සමහර වෙලාවට ෆ්‍රීස් වෙනවා. මේකට මම හිතන්නේ pen එකේ ස්පීඩ් එකත් බලපාන්න ඇති. මම ගාව තිබ්බේ GB 64ක pen එකක්. ඉතින් මේ pen එකේ සමහර විට ස්පීඩ් එක මන්දිත් දන්නේ මේකේ වීඩියෝ ෆයිල් ගොඩක් තියෙන හින්දා, වීඩියෝ ෆ්‍රේම්ස් ගොඩක් තියෙන හින්දා මේක රෙකෝඩ් වෙනකොට ප්‍රශ්න එන්නේ නැති. සමහරවිට ඔයාලා try කරලා බලන්න මේක හරියනවද කියලා මට පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේකේ default में record and file format එකෙන් අපිට play කරගන්න පුළුවන් විදිහක් නැහැ. මම ඒක try කරා player කීපයකින් මේකේ sound විතරයි අපිට බලා ගන්න පුළුවන් උනේ. සමහර ඒවා play වුණෙත් නැහැ. SD quality ඒ වගේ sound විතරයි play වුණෙත්. හැබැයි ඒක කිසිම තේරුමක් නැහැ. අපිට රූප පොඩ්ඩක්වත් බලා ගන්න හැකියාවක් ලැබුණේ නැහැ. මම මේක MP4 වලට change කරලා බැලුවා file format එක. හැබැයි ඒකෙදිත් මට sound විතරයි බලා ගන්න පුළුවන් උනේ. මම මේකේ සවුන්ඩ් අයින් කරලා තියෙන්නේ මොකද කොපිරයිට් ප්‍රශ්න එන හින්දා. කොහොමවත් සවුන්ඩ් හොඳට තියෙනවා මේකේ රූප නැති වුණාට.
හරි ඉතින් ඔයාලා රෙකෝඩ් කරනකොට HD channel රෙකෝඩ් කරලා බලන්න මෙන්න මේ විදිහට ඔයාලට රෙකෝඩ් ෆයිල් එක MP4 වලට කන්වර්ට් කරගත්තට පස්සේ එහෙම නැත්නම් රීනේම් කරාට පස්සේ ප්ලේ කරගන්න පුළුවන් මේ වගේ PC එකේ. ඉතින් ඔයාගේ වීඩියෝ ෆයිල් එකේ මේ වගේ ප්‍රීස් වෙනවාද මෙන්න මේ හැමදේම ඔයාලට පහලින් කමෙන්ට් කරන්න පුළුවන්. ඒක ගොඩක් වැදගත් අනිත් අයට බලන කට්ටියට. ඉතින් මම මේ විදිහට ප්ලේයර්ස් කීපයකින්ම මේවා try කරලා බැලුවා. මට හොඳට මේ වීඩියෝ ප්ලේ කරගන්න පුළුවන් වුණේ පොට් ප්ලේයර් කියන වීඩියෝ ප්ලේයර් එකකින්. ඊට පස්සේ මම තව ප්ලේයර් කීපයක්ම try කරා. මේ විදිහට Windows වලට එන media player එකක් try කරා. හැබැයි ඒ වගේ එච්චර හොඳ ප්‍රතිඵලයක් බලා ගන්න ලැබුණේ නැහැ. sound විතරයි අපිට play කරගන්න පුළුවන් වුණේ. ඉතින් ඔයා මොකද හිතන්නේ අද වීඩියෝ ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා මේ වගේ try කරලා බලලා තියෙනවද? ඔයාගේ pen එකේ GB ගාන කීයද? මේ වගේ try කරපු pen එකේ GB ගාන කීයද? මේ වගේ වීඩියෝ ප්‍රීස් උනාද? එහෙම නැත්නම් ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් උනාද? ඔයා මේ ගැන මොකද හිතන්නේ? මෙන්න මේ හැමදේම පහලින් කමෙන්ට් කරන්න ඔයාලට අයිතියක් තියෙනවා. ඒ වගේම ඔයාලට නිදහස තියෙනවා. මෙන්න මේ හැමදේම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ කලින් වීඩියෝ බලලා නැත්නම් ඔයාලට පුළුවන් පළවෙනි කමෙන්ට් එක බලන්න. එතන මම වීඩියෝ සෙට් එකේම preset වීඩියෝ සෙට් එකේම link ටික දාලා තියෙනවා. ඒකට ඔයාලට ලේසියෙන් මේක මෙලදී ගන්න කොහොමද? එහෙම නැත්නම් මේක ඔයාලට ඔයාලගේ ළඟම අලවෙනි යෝජිතය හොයාගන්න කොහොමද? මෙන්න මේ හැමදේම කතා කරලා තියෙනවා වීඩියෝ වල. ඉතින් මේක කිසිම ස්පොන්සර්ඩ් වීඩියෝ සෙට් එකක් නෙමෙයි මම මේ preset වලට කරලා තියෙන්නේ. ඒ නිසා ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව මේ ගැන හොඳම විස්තර ටික දැනගන්න පුළුවන්. හරියටම විස්තර ටික දැනගන්න පුළුවන්. එන අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.